කොහොමද ඔයාලට? සුබ දවසක්. අද මගේ හතරවෙනි පැල සේල් එක අරන් ආවේ. අංක එකෙන් තියෙන්නේ කෝලියාස් එකක්. මේ අංක එක මේ කෝලියාස් වර්ග ටිකක් තියෙනවා. ඒ එකක් 50යි. මේ අනිත් එක මේක මේක මේ අනිත් එක මේ එකක් 50යි. අංක දෙකෙන් තියෙන්නේ මේක. අංක දෙක 100යි. අංක තුනෙන් තියෙන්නේ වෙනදා වගේම තියෙන මේ බිගෝනියා රතු පාට එක. ඒක 100යි. මේක රෝස පාට එක. ඒකත් 100යි. අංක පහ මේක 150යි. අංක හය මේකේ සුදු පාට මලක් පිපෙනවා. ඒකත් 100යි. අංක 7 මේක හැංගින් පොට් එකකට දාන්න පුළුවන් මේ පැළයක්. ඒක 150යි අංක 7. මේක අංක 8. ඒක 250යි. මේක අංක 9. ඒකත් හැංගින් පොට් එකකට දාන්න පුළුවන්. එල්ලෙන එහෙම මේ මල් වර්ගයක්. ඒක අංක 9 ඒකත් 100යි. මේක අංක 10 ඒක 150යි. මේක අංක 11 මේකත් බිගෝනියා එකක්. මේ තැඹිලි පාට මලක් තියෙන එකක්. ඒක 200යි. මේක ඒ වර්ගෙම බිගෝනියා එකක්. ඒක රෝස පාට මල තියෙන එක. ඒකත් 200යි. මේ පැලේ අංක 13 ඒක 150යි. මේක අංක 14 මේක ලොකු ඇඟුලුම එකක්. ඒක 250යි. මේක අංක 15 ඒක 100යි. අංක 16 තියෙන්නේ දිය කූඩලු. මේ දිය කූඩලු පොකුරු එක. ඒක 100යි. මේක අංක 17 ඒකත් දිය කූඩලු මේ පොකුරු එක තැඹිලි පාට. මේක අංක 18 ඒකත් 100යි මේ සුදු පාට. මේක අංක 19 මේක රතු පාට එක ඒකත් 100යි. මේක බයි කලර් එක ඒක අංක 20 ඒකත් 100යි. මේක අංක 21 මේක රෝස පාට එක ඒක 100යි. මේක අංක 22 ඒකත් තද රෝස පාටක් ඒකත් 100යි. මේක ඒකත් රෝස පාට වර්ගයක් ඒකත් 100යි. 23 මේක තැඹිලි පාට ඒක අංක 24 ඒකත් 100යි. මේ පැළ ටික තමා තියෙන්නේ. ඔයාලට කැමති නම් මගෙන් පැළ ගන්න. හැමෝටම තෙරුවන් සරණයි.